ගන්න ගන්න සම්පූර්ණයෙන්ම වාහනේ උඩට උස්සන්න. හරිද? ද්‍රව ජැකුවේ ලියන්න මේ මූල ධර්මය අර මොකද මම කිව්වේ වාහනවල තිරිංග පද්ධතියේ හා ද්‍රව ජැක්කුවේ වරහන් ඇතුළේ ලියන සර්විස් කරන ස්ථානවලදී ද්‍රව ජැක්කුවේ භාවිතාවේ හරි එතකොට ඒක ඉවරයි පැස්කල් මූල ධර්මයේ ගණන් වෙන මෙන්න මම ගානක් දෙන්න ලියන්නේ මෙහෙම නැත්නම් මෙන්න මේ ගාන හදන්න 7යි 1 අභ්‍යාසය 7යි 1 අභ්‍යාසය 7 7යි 1 අභ්‍යාසය 7 7යි 1 අභ්‍යාසය 7 සර් 4යි 1ද 7යි 1ද 7යි 1 බෝඩේ ලියලා තියෙනවා 7යි 1 7 7යි 1 අභ්‍යාසය 7 Sir, okay sir, okay sir, මට මේ ටියුට් එකක් ගන්න පුළුවන් වෙයි sir. ගණන් හදන ටියුට් එකක් ගන්න පුළුවන් වෙයි sir මට. මට දෙනවා මට මතක ඔයාලට දුන්නා කියලා මම මේ අරෙන් තියන්නම් ඔයා ගන්නවද කොහෙ ලේසි මනිෂලා ගෙදරින් තියන්නද රවින්දු හොඳ මේ තියන්න sir මනීෂලා ගෙදර. හා sir. එහෙ තියලා තියන්න. හා sir මං ගන්නම් එහෙ. හරි එතකොට මේ 7යි 1 7 ෆොටෝ එකක් දානවද කවුරු හරි ටක් ගාලා මම හරි මං ගාන දෙන්න මේ බෝඩේ පිස්ටන් දෙක අගයන් දීලා තින්නේ යාලා මහා දැන්නය ගානේ කුඩා පිස්ටනය 0.1 වර්ග මීටර කුඩා පිස්ටනය 0.1 වර්ග මීටර විශාල පිස්ටනය 0.5 වර්ග මීටර ඒ අනුව අහන්නේ මෙන්න මෙතන පීඩනය මෙන්න මෙතන පීඩනය අහන්නේ PE එක අහන්නේ අපි දන්නවා මෙතන හැමතැනම පීඩනය සමානයි මෙන්න මෙතනට 20 නිව්ටන් බලයක් දුන්නොත් මේ පැත්තෙන් 20 නිව්ටන් බලයක් දුන්නොත් අහන්නේ මෙන්න මෙතන පීඩනය මෙතන විතරක් නෙමෙයි මේ ඕනෑම තැනක පීඩන සමානයි ඉතින් මෙතන පීඩනය අපිට හොයාගන්න පුළුවන් මෙතන පීඩනය හොයන්නකෝ PA සමානයි බලය බෙදීම වර්ගඵලය 2යි වර්ග මීටරයට නිව්ටන් ඊට පස්සේ අපිට පුළුවන්
මේකෙදි දැන් මෙතන පීඩනය මේකම තමයි PA සමානයි PE ට. හේතුව ඕනනම් කියලා තියන්න. මොකද්ද හේතුව? නිශ්චල සමජාතීය තරලයක එකම නිශ්චල සමජාතීය තරලයක පීඩනය වාරක 200යි. මේක 200යි නේ සෝරි. නිශ්චල සමජාතීය තරලයක පීඩනය දීප්තිමත් තරලය පුරා සමානව පැතිරේ. නැත්නම් සමාන වෙයි. යම් මේ දෙක සමානයි. ඒ වගේම PE නම් Bද PE සමානයි. එතන බලය F වෙදීමේ මේක 200යි. F ඒ කියන්නේ මෙතන යෙදෙන භාරය තමයි අහන්නේ. මෙතන යෙදෙන භාරය මේ අතර නෙමෙයි ඔය භාරය දාන්නේ ඇත්තම කිව්වොත්. ඔය භාරය යෙදෙන්නේ මේ අතට. කියන්නේ මෙන්න මේ පැත්තෙන් පිස්ටන් එක දාලා මොකක් හරි බරක් උස්සගෙන ඉන්නවා. මෙන්න මේක අහන්න. අපි දන්නවා මේ බර මෙන්න මේකට සමානයි. මේ යටින් මුට්ට දෙන එකට සමානයි. පැත්තකට අරන් ඇඳුවොත් පල්ලෙහාට mg ඉහළට f එක. f සමාන mg. ඉතින් අපිට අහන්නේ f එක කියවුවා නම් එයා බරට සමානයි. ඉතින් අපෙන් අහන්නේ මේ භාරය මෙතන 0.5යි. ඒ අනුව 5 10යි. CN දැන් ඔයගොල්ලන්ට වෙනවා 20 නිව්ටන් වගේ පොඩි බලයක් දීලා 100 නිව්ටන් බලයක් එළියට දෙන්න පුළුවන්. එහෙම නැත්නම් 100 නිව්ටන් බරක් උස්සන්න පුළුවන්. 20 නිව්ටන් දාලා 100 නිව්ටන් උස්සන්න පුළුවන්. ඉතින් මේක මාර වාසිය අපිට. ඒ නිසා මේක සෑහෙන තැන්වලදී භාවිතා වෙනවා. හරි පැස්කල් මූලධර්මයේ ඉවරයි. ඕක ඔච්චරයි එදෙන්නේ. ඕක ඉස්සරහට එන්නේත් නැහැ. හැබැයි ද්‍රව පීඩනය කියන එක ඉස්සරහට එනවා. පැස්කල් මූලධර්මයේ එන්නේ නැහැ. කලින් කතා කරපු ටික පැස්කල් එක වෙනම යන්නේ. සම්මුත තරල එකනේ. හැබැයි අපිට ගොඩාක් වෙලාවට තියෙන යූත් තරල. ඒ නිසා කලින් කතා කරපු ටික එනවා. පැස්කල් මූලධර්මයේ එනවා අඩුයි ඉස්සරහට. එනවා අඩුයි නෙමෙයි එන්නෙම නැහැ. මේක වෙනම ගණන් වලට එනවා මේ විදියට. ඒ අර්ම කොට එනවා අඩුයි. right. ඊට පස්සේ අපි යනවා ඊනා කොටසට. ලියන මාතෘකාව උඩුකුරු තෙරපුම. මාතෘකාව ලියන්න. උඩුකුරු තෙරපුම. මොකද්ද මේ උඩුකුරු තෙරපුම කියලා කියන්නේ? යම් තරලයක වස්තුවක් සම්පූර්ණයෙන්ම හෝ අර්ධ වශයෙන් යම් තරලයක වස්තුවක් සම්පූර්ණයෙන්ම හෝ අර්ධ වශයෙන් මොනයම් විදියකට ගිලුනොත් මේ තරලය මගින් මේ වස්තුව මත තරලය මගින් වස්තුව මත උඩ අතට බලයක් ඇති කරනවා. අපි දන්නවා මීට සමාන වූ ප්‍රතිවිරුද්ධ බලයක් කොහෙටද තියෙන්නේ? මීට සමාන වූ ප්‍රතිවිරුද්ධ බලයක් අනිවාර්යයෙන්ම තරලය මත ඇති වෙනවා. ඒක අපි ලකුණු කරන්නේ නැහැ. මොකද අපි තරලයට ගණන් හදන්නේ නැහැනේ. ඉස්සර වගේ තමයි අපි පොළොවට ගණන් හදන්නේ නැහැනේ. තරලයට අවශ්‍ය වුණොත් හදමු. තරලය කියන්නේ ඉතින් මහා ලොකු ගංගාවක් වෙන්න පුළුවන්. ඒකට ගණන් හදන්නේ නැහැනේ. මේ වස්තුවට තමයි ගණන් හදන්නේ. එහෙනම් ලියන්න මෙහෙම. තරලයක ගිලී ඇති. තරලයක සම්පූර්ණයෙන්ම හෝ අර්ධ වශයෙන් ගිලී ඇති. වස්තුවක් මත එම තරලය මගින් සිරස්ව ඉහළට බලයක් යොදනු ලබයි. එම තරලය මගින් වස්තුව මත
සිරස්ව ඉහළට බලයක් යොදනු ලබයි. එම බලය උඩුකුරු තෙරපුම් බලය ලෙස හඳුන්වයි. එම බලය උඩුකුරු තෙරපුම් බලය ලෙස හඳුන්වයි. කැඩලියන මේකට සමාන බලයක්. එම බලය උඩුකුරු තෙරපුම් බලය ලෙස හඳුන්වයි. කැඩලියන දරදල් මේකට සමාන බලයක්. තරලය මතද නිව්ටන්ගේ තුන්වන නියමයට අනුව යෙදේ. ඊළඟ වැදගත්ම දරුව දාලා ලියන්න මෙන්න මේක. මෙන්න මේ බලයේ යෙදෙන ලක්ෂය. මේ බලයේ යෙදෙන ලක්ෂය හරියට කිව්වොත් ගුරුත්ව කේන්ද්‍රය වගේ. මෙන්න මේ ගිලිච්ච කොටසේ හරි මැදි. ගිලුණු කොටසේ හරි මැදින්. හැබැයි දැන් බර අණුව නෙමෙයි පරිමාව අණුව හරි මැදි. මොකද තරලයට දැනෙන්නේ පරිමාවනේ. පරිමාව අණුව හරි මැදින් තමයි ක්‍රියාත්මක වෙන්නේ. යටින් දරුවෝ දාලා ලියන්නේ මෙම බලය ගිලී ඇති කොටසේ පරිමාව අණුව හරි මැදි. නැතහොත් උත්ප්ලාවකතා කේන්ද්‍රයෙන් ක්‍රියාත්මක වේ. උත්ප්ලාවකතා කේන්ද්‍රයෙන් ක්‍රියාත්මක වේ. රූපසරහන ඇඳලා ඕක ලකුණු කරගන්න. Nama මේක මකනවා. ඊට පස්සේ ලියන මාතෘකාව උඩුකුරු තෙරපුම් බලය සඳහා ප්‍රකාශනයක් ලබා ගැනීම. උඩුකුරු තෙරපුම් බලය සඳහා ප්‍රකාශනයක් ලබා ගැනීම. උඩුකුරු තෙරපුම් බලය සඳහා ප්‍රකාශනයක් ලබා ගැනීම. දැන් මම හදන්නේ ඔප්පු කිරීමක් කරන්න යන්නේ. මම හදනවා ජලාශයක් වගේ එක මෙහා සම්පූර්ණයෙන් ගිල්ලන්න හදන්නේ ඝනකයක්. මේ උස h කියලා අරගමුකෝ. මේ විදිහට මෙහෙම ගිල්ලනවා. ඝනකයක්. හරස්කඩ වර්ග බලයේ ඒ වෙච්ච මේ අණු අපි දන්න දැනුම පාවිච්චි කරලා ඔප්පු කිරීමක් කරන්න යනවා. මේ තමයි උඩ පැත්තේ මූණත.
මේ ඕකටම සමාන එකක් යට පැත්තට තියෙනවා. ඔයාලට පේනවා මේකේ ජලාශය ගිල්ලුවට පස්සේ මෙන්න මේ පැත්ත මූණත. අර යහ පැත්ත මේක නෙමෙයි අර පැත්ත මූණත මත බලයක් ඇති වෙනවා. මේ බලය අපිට මෙතන පීඩනය පීනම් මෙතන පීඩනය පීනම් මේ බලය F1 කියලා ගත්තොත් F1 සමානයි PA ලම්බක බලය. ඔයාලට පේනවද මෙන්න මේ මූණත මත මේක F2 නම් මේකත් ඒකමයි කියලා. මොකද දෙපැත්තම එකම ගැඹුරනේ තියෙන්නේ. දෙපැත්තම තියෙන එකම ගැඹුරේ. මේ පැත්ත එකම ගැඹුරේ. ඒතර පීඩනය සමානයි. ඝනකාභයක් නිසා ඝනකයක් නිසා හරස්කඩ වර්ග බලත් සමානයි. එහෙනම් F2 සමානයි PA. ඒ අනුව F1 සමානයි F2 වෙනවා. ඒ කියන්නේ මේ ඝනකය මත දෙපැත්තට බලය දෙන්නේ නැහැ. දැන් අපි මේ හොයන්න යන්නේ උඩාතට තරලයක ගිලුණාට පස්සේ බලයක් ඇති වෙනවා කියලා. දැන් මේ දෙක කැපිලා යනවා. එහෙනම් අපේ තර්කේ හරි. මේ දෙපැත්තට බල නැහැ. ඊට අමතරව මෙන්න මේ අතින් බල එනවා. F3. يعني මේ මූණතට ලම්බකව බලයක් ඇති වෙනවා. ඊට අමතරව මේකේ ආපැත්ත මූණත ඒ කියන්නේ මෙන්න මේ පැත්ත මූණත මෙහෙම. ඔයගොල්ලන්ට පේනවා අර කලින් කියපු විදිහටම F3 හා F4 සමාන වෙනවා. එහෙනම් මේ ඝනකාභය මත මේ ඝනකය මත තිරස් බල එකක්වත් ක්‍රියාත්මක වෙන්නේ නැහැ. දැන් පැහැදිලිනේ? තිරස් බල එකක්වත් නැහැ. සිරස් බල ගමු යටපැත්ත මත FA උඩ පැත්ත මත FB. මේ බලන්න දැන් වටේට නම් පීඩනය සමානයිනේ. හැබැයි උඩ යටයි පීඩන සමානයිද? උඩ යටයි පීඩන සමානයිද? මේ උඩ පෘෂ්ඨයේ තියෙන ගැඹුර H1 මේ තියෙන්නේ යට පෘෂ්ඨයේ තියෙන ගැඹුර යට පෘෂ්ඨයේ තියෙන ගැඹුර H2. එහෙනම් ඔයාලට පේනවා උඩයි යටයි පීඩන දෙකක් තියෙනවා. මෙතන PA තියෙන්නේ මෙතන PB තියෙන්නේ. ඒ අනුව බලයන් දෙකක් වෙනස්. අපිට පේනවා යට පීඩනය වැඩි ගැඹුර වැඩි නිසා එන යට බලය වැඩි. එහෙනම් අර කිව්වා වගේ උඩ අතර බලයක් ඇති වෙනවා. එහෙනම් උඩුකුරු තෙරපුම කියන්නේ එහෙම නැත්නම් උඩ අතර එන බලය කියන්නේ මෙන්න මේ බලයන් දෙකේ වෙනස. එහෙම නැත්නම් FA රින FB. FA රින FB. right අපි මෙහෙ ලියලා ගමු. ලියන්න මෙහෙම. මේදී ගණකයක් රූපයේ පරිදි වතුර තුල ගිල්ලන්නේ යයි සලකමු. වතුර තුල ගිල්ලන්නේ යයි සලකමු. යරිලියන් ගණකයේ වටේ මූණත් මත පීඩනය සමාන නිසා F1 හා F2 සමාන වේ.
එලසම සර් චුට්ටක් හිමීට කියන්නකෝ. හිමිට කියලා බෑ මට ට්‍රක් ගාලා ඉවර කරන්න. F1 හා F2 සමාන වේ. එලෙසම F3 හා F4 ද සමාන වේ. F4 ද සමාන වේ. F3 හා F4 ද සමාන වේ. එම නිසා යටින් දරදා ලියන්න. එම නිසා ගණකය මත තිරස් බලවල එකතුව ශුන්‍ය වේ. එම නිසා ගණකය මත තිරස් බලවල එකතුව ශුන්‍ය වේ. ආයි යටින් ලියන්න. නමුත් ගණකයේ යට පීඩනය උඩ පීඩනයට වඩා වැඩි නිසා උඩ අතට සම්පයුක්ත බලයක් ඇති වේ. මෙම බලය උඩුකුරු තෙරපුම් ලෙස හඳුන්වනවා. එම බල දෙකේ අන්තරය උඩුකුරු තෙරපුම ලබා ගත හැකිය. හරි ඕක ඇඳලා ලියා ගන්න. එකල ප්‍රකාශනය අරගන්න. මේ තරලයේ ඝනත්වය අපි d හරි ρ හරි කියලා ගමු. ලියන්න තරලයේ ඝනත්වයේ ρ හා මෙහෙම ලියන්න යටින්. කොහේ හරි ඉඳ තියෙන තැනකින් ලියන්න. නැත්නම් ඔප්පු කිරීමට උඩින් හරි කමන්න. මෙහෙම තරලයේ ඝනත්වය d හා ඝනකයේ පාදයක උස h හා මූණතක වර්ග බලය a ලෙස ගමු. ටග්ගාල රූප සටහන දෙක.
හරි අපි මේක සුළු කරලා අරගමු F1 FA කියන්නේ යට යෙදෙන බලය අපි දන්නවා PA වාරයක් පීඩනයේ වාරයක් වර්ගඵලය ඍණ PB වාරයක් වර්ගඵලය මම මෙතන චුට්ටක් අරගෙන ඉල්ල මේ හරිය සුළු කරනවා PA කියන්නේ මේ A ලක්ෂයේ පීඩනයනේ A ලක්ෂයේ පීඩනය මට ලියන්න පුළුවන් මෙන්න මෙහෙම P naught done H1 rho g P naught done H1 rho g එන වායුගෝල පීඩනයේ ධන ජඹුර නිසා එන පීඩනය H1 dg මෙතන මට තව හදලා බලන්න පුළුවන් P A ඍණ PB සම්පූර්ණ වාරයක් A ඍණ PB කියන්නේ P naught වාරයක් H මේක වර්ධනනේ මේක H2 මේක H1 dg සම්පූර්ණ වාරයක් සිම්පල් මේක ඇතුලේ ඔයාලට පේනවා මේකට මේ කැපිලා යනවා. ඒ කියන්නේ වායුගෝල පීඩනය මෙතනට අදාළ වෙන්නේ නැහැ. ඒ වගේම මේ සියල්ල නියත. ඉතින් අදින් තමයි එකපාර ගන්නවා. D අර ගන්න පුළුවන් එළියට G අර ගන්න පුළුවන්. ඒ වගේම A කියන එක එළියේ තියෙනවා. මෙන්න මේක මොකද්ද? H2 ඍණ H1 කියන්නේ මොකද්ද? ඒ කියන්නේ H. මේක H වලට සමානයි. ඒ අනුව අපිට ගන්න පුළුවන් මයිත් එක්කම අරගෙන යන්න. H වාරයක් A වාරයක් dg මෙන්න මේ කියන්නේ මොකද්ද? එක් මූණතක වර්ගඵලයේ වැඩි කිරීම උස. එක් මූණතක වර්ගඵලයේ වැඩි කිරීම උස. ඒ කියන්නේ ඝනකයේ පරිමාව. ඒ අනුව උඩුකුරු තෙරපුම සමානයි VDG. නැත්නම් V rho G කියලා එනවා. බලන්න කලින් අහලා ඇති. හැබැයි මේ V කියන්නේ මොකද්ද? D කියන්නේ මොකද්ද? G කියන්නේ මොකද්ද කියලා අඳුර ගන්න ඕන. ඔක ලියා ගන්නක් ගාලා. හරි අපි බලමු. දැන් වතුරක වස්තුවක් ගිල්ලා තියෙනවා. මේ වස්තුවේ පරිමාව v නම් මේ වස්තුවේ පරිමාව v නම් මේ තරලයේ ඝනත්වය d නම් මේ උදාතට ඇති කරන බලය මේ උඩුකුරු තෙරපුම් බලය කියන එක සමාන වෙනවා VDG ට. V කියන්නේ මොකද්ද? ගිලුණු පරිමාව. වස්තුවේ ගිලුණු පරිමාව. මේක ඇටිනවා වස්තුවේ පරිමාව. D කියන්නේ තරලයේ ඝනත්වය. එහෙනම් එක එකට පද හඳුනා ගන්න. V කියන්නේ මොකද්ද? වස්තුවේ ගිලුණු පරිමාව. V කියන්නේ
වස්තුවේ ගිලුණු පරිමාව. D කියන්නේ තරලයේ ඝනත්වය. G කියන්නේ ගුරුත්වාකර්ෂණය. දන්නවනේ. මෙන්න බලන්න මම නිකන් පොඩි පරණ දෙයක් මතක් කරනවා. යම් වස්තුවක ඝනත්වය D1 නම් පරිමාව V නම් ඒ වස්තුවේ ස්කන්ධය කොච්චරද? ඝනත්වය D1 පරිමාව V1 නම් ඒ වස්තුවේ ස්කන්ධය කොච්චරද? එහෙනම් D1 සමානයි m බෙදීම V, m සමානයි D1V. එහෙනම් මේ dV කියන්නේ මොකද්ද? dV කියන්නේ ස්කන්ධයක්. මොකේ ස්කන්ධයද? ඒ වස්තුවේ පරිමාව ඒ වස්තුවේ ඝනත්වයෙන් වැඩි කරා නම් වස්තුවේ ස්කන්ධය. වස්තුවේ පරිමාව වස්තුවේ ඝනත්වයෙන් වැඩි කරා නම් වස්තුවේ ස්කන්ධය. එතකොට මෙතන තියෙන්නේ වස්තුවේ පරිමාව ජලයේ ඝනත්වයෙන් වැඩි වෙලා තියෙනවා. එහෙනම් මේ මොන ස්කන්ධයද මේක? මේ මොන ස්කන්ධයද? වස්තුවේ පරිමාවට සමාන ජල පරිමාවක ස්කන්ධය. වස්තුවේ පරිමාවට සමාන ජල පරිමාවක ස්කන්ධය. එහෙනම් මේ උඩුකුරු තෙරුම සමාන වෙනවා අවසාන වශයෙන් මොකටද? mg ට. මොකද mg කියන්නේ? වස්තුවේ පරිමාවට සමාන ජල පරිමාවක ස්කන්ධයට. වර්ධන ස්කන්ධය නෙමෙයි වරට. එහෙනම් උඩුකුරු තෙරුම සමාන වෙනවා මොකටද? වස්තුවේ පරිමාවට සමාන ජල පරිමාවක වරට. වස්තුවේ වරට නෙමෙයි උඩුකුරු තෙරුම සමාන වෙන්නේ. වස්තුවේ පරිමාවට සමාන වස්තුවේ ගිලුණු පරිමාවට වස්තුවේ ගිලුණු පරිමාවට සමාන ජල පරිමාවක ස්කන්ධ මේ බරට ස්කන්ධ නෙමෙයි බරට. එහෙනම් ඕක පොඩ්ඩක් ලියා ගන්න යටින් ඔය රූප සරහන් දෙක දාලා චුට්ටක් ලියා ගන්න. මේක මං කියනවා මෙතනට ආවට පස්සේ ටක් ගාලා ඉඳගන්න. සර් බෝඩ් එක පේන්නේ නෑනේ.
සර් බෝඩ් එක පේන්නේ නෑනේ.